ගසා කන්නේ නෙමෙයි තියෙන්නේ. ගසා කනවා කියන්න එපා මරණාධාර. ගසා කන්නේ අපූර්වට ඔය තියෙන පොත්. මිනිස් අවශ්‍යතා සහ උවමනා ඉටු කරමින් සමාජ සුබ සාධනය අරමුණු කරගත් ව්‍යාපාර සංවිධානද ක්‍රියාත්මක වේ. එසේ සමාජ සුබ සාධනය පමණක් අරමුණු කරගත් ව්‍යාපාර සංවිධානය තෝරන්න. සමාජ සුබ සාධනය පමණක්ම අරමුණු කරගෙන තියෙන මොන ව්‍යාපාර සංවිධානද? මේකෙදි තියෙන ශ්‍රී ලංකා වරාය අධිකාරිය, ලංකා පොස්පෝට් සමාගම, කෘෂි රක්ෂණ මණ්ඩලය, ශ්‍රී රන්නෝදය මරණාධාර සමිතිය. නේ? මරණාධාර සමිතිය තියෙන්නේ මොකටද? සමාජ සුබ සාධනය සඳහා. ඒක එහෙමද නේ? අපි කියවා මරණාධාර සමිතිය, ඒ කියන්නේ සමිති සමාගම් ගත්තාම ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාර වලට තමයි අයිති වෙන්නේ. හරි. හැබැයි මරණාධාර සමිති වල තමයි මං කිව්වා වගේ සල්ලි තියෙන්නේ. ගසා කන්නේ නෙමෙයි තියෙන්නේ. ගසා කනවා කියන්න එපා මරණාධාර සමිතියට. ගසා කන්නේ අපූර්වට ඔය තියෙන පොත්වල නේද? ඒ වගේ මරණ වලට දෙන්නේ සල්ලි. නැද්ද?